ව්‍යසනයක් ඇති වුණාට පස්සේ මුළු රටටම මේ ගම්පොලින් ආරාධනා ගොඩක් මට ආවා. මං ඒ සේරම සමිත හාමුදුරුවන්ට සම්බන්ධ කරා. මේ වගේ පින්කමක් මෙහෙම සාර්ථකව කරන්න සමිත හාමුදුරුවෝ කොහොමත් දක්ෂයි. උන්වහන්සේට මේ පින්කම් අධික කාර්ය බහුලතාවයක් මැද වැඩ කරන්න හාමුදුරුවෝ හරි කැමතියි. උන්වහන්සේගේ හිතේ තිබ්බ විදිහටම පින්කම සාර්ථක කරගන්න පුළුවන් වුණා. උන්වහන්සේට උවමනාව තිබ්බා ජීවිතේ හිතපු නැති විදිහට. මං ආවට පස්සේ හාමුදුරුවෝ කියනවා කවදාවත් මේ විදිහට පන්සලට වතුර දාලා නැහැ කියලා. පිළිතුරු මොනවාද අපිට ඉතුරු වුනේ? අපි හරි නම්බුකාර විදිහට ජීවත් වෙච්ච මිනිස්සු. අපි හොඳ රස්සා කරපු උදවිය. අපි හොඳ ව්‍යාපාර කරපු උදවිය. අපි හොඳ රැකියා කරපු උදවිය. අපිට යාන වාහන තියෙන්න ඇති. මිල මුදල් තියෙන්න ඇති. මේ සෑම දෙයක්ම නැති උනේ හිතපු විදිහටද හිතා ගන්නවත් බැරි විදිහටද? හිතා ගන්නවත් බැරි විදිහට. ගම්පොළ විතරක් නෙමෙයි ලංකාවේ බොහෝ පිරිසක් ගම්මාන පිටින් මේ පොඩි රටට පින්නතුනේ වතුර පාර ඇත්තටම සැර වැඩි. දරුවන්ට දෙමව්පියන්ට දරුවෝ ජීවිත කාලයක් සංස්කෘතියක් වාගේ ගොඩනගපු පවුල ඉඳන් විනාශ වුණාට පස්සේ අපිට ඇත්තටම අන්තිමයට මතක් වුණේ කවුද? අපේ හිත හැදෙන්න අපි සල්ලි ඉල්ලුවද? අපේ හිත හැදෙන්න අපි රත්තරන් බඩු ඉල්ලුවද? අපෙන් මැරිච්ච කෙනෙක්වත් අපි ඉල්ලුවේ නැහැ. මිනිස්සු හැම තැනම කිව්වේ හාමුදුරුවනේ හිත හැදෙන්න බණ ටිකක් කියන්න. මිනිස්සු සිහියට ගත්තේ නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. මට මගේ ධර්මයෙන් තොර සරණක් නැහැ. අවසානයේ පිහිටට තිබ්බේ මොකක්ද? නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. කියන්න හිටියේ කවුද? බුදුහාමුදුරුවෝ විතරයි. වඳපු පුදපු අදහපු ත්‍රිවිධ රත්නය විතරයි. අපේ ඉදිරිවාදිකම් වලින් වැඩක් තිබ්බද? අපේ වෛරක්කාරකම් වලට මොකද වුනේ? අපි තරහ පිරිමහපුවාට මොකද වුනේ? අපි ගොඩ ගහගත්තුවට, අපි බෙදාගත්තුවට පින්නතුනේ මේ සෑම දෙයක්ම මේ කවදා හරි වෙන්න තියෙන දේ අපිට ටිකක් කලින් වුණා. ඒකයි උනේ. ඇති වෙච්ච දේවල් නැති වෙන එක සහ වෙන් වෙන එක මේක කවදා හරි වෙන්න තියෙන දෙයක් නේ. අර ඒක ටිකක් පින්නතුනේ මේ ඉක්මන් වුණා. නමුත් අපි දැන් මේ සූදානම නැවත නැගිටින්න. ධර්මානුකූලව දැනගන්න ඕන, හිත හදාගන්න ඕන මොකක්ද මේ වෙච්ච දේ කියලා. සමහර තැන්වල සමහර සිද්ධි දිහා බලනකොට පැහැදිලිවම පේනවා කර්මය කොච්චර බලගතු වෙන්නද කියලා.
දෙපැත්තෙන් වතුර දාලා මිනිස්සු ගෙවල් ඇතුළේ හිර වෙලා මැරුණේ නැද්ද? දොර අරගන්න බැරුව මිනිස්සු මැරුණේ නැද්ද? පින්නතුනේ පස්සට පැය 18කට වැඩියෙන් ඉඳලා බේරිච්ච මිනිස්සු හිටියනේ. එහෙම හිටියේ නැද්ද? හිටියා. හරි පහසුවෙන් බේරෙන්න තිබිලා පහසුවෙන් මැරුණා. බේර ගන්න අමාරුවෙන් ඉඳලා හරි පහසුවෙන් බේරුණා. සංසාර පුණ්‍ය ශක්තිය කර්ම ශක්තිය බොහෝ දේවල් වලට බලපානවා. පිළිදු රස වාහිනිය සඳහන් වෙනවා උත්තර පබ්බත විහාරේ මම මේ දේශනා කරන්නේ ඔය බණ අහන එකේ තියෙන වටිනාකම මොන ක්‍රමයෙන් මැරෙන්න වේද අපි දන්නේ නැහනේ. පහුගිය කාලේ වතුර ඇවිල්ලා නැති වුණා. කවුද දන්නේ තව මොකක් වෙයිද කියලා. කර්මය බලවත් වුණාම පින්නතුනි වෙන්නේ මොකද්ද කියලා හිතා ගන්න බෑ. එතකොට දැන් සූදානම් වෙන්න ඕනේ. මොන ආත්මේ ඉපදිලා හිටියත් කමක් නැහැ. එක ගැරන්ඩියෙක් ඉන්න උත්තර පබ්බත විහාරයේ අසල S2 අන්ධ වෙලා ආහාර හොයාගෙන යන්න බෑ. කබරේ කැවිල්ලා දැන් මේ ගැරන්ඩියක් ගිලින්න ලෑස්තිය. ධාන සම්පත් ලැබලා හිටපු හාමුදුරුවෝ මේක දකින්නෝ හැමදාම සතිපට්ඨාන සූත්‍ර දේශනාව දේශනා කරනකොට ගැරන්ඩියට මේක හුරුයි. අර අහලා තියෙනව නේද සබ්බ රතින් ධම්ම රතින් ජිනාති. මේ ලෝකේ සෑම රතියකට වඩා උසස්ම ශ්‍රේෂ්ඨම රතිය මොකක්ද? ධර්ම රතිය. දැන් ඔය පාරදිහත් එක්ක සෙනග ඉන්නවනේ නේ. තරුණ මහත්තුරු ඉන්නවා මෙතන. මං කියන්නේ මේ කියන මොකවත් තේරුම් නැති වුණාට කමක් නැහැ. අපි ඔය හින්දි සින්දුවක් දැන් දැම්මත් ඇඟිලි දෙක දණිහි වදින්නේ නැද්ද? ඒ තේරිලාද? ඒ රතිය, ශ්‍රුතිය. ඒ වගේ තමයි මේ ධර්මයට බණ අහන්න ඕන කියලා හිතිච්ච එක ඇති බණ අහනවා කියලා දැනගත්තාම ඇති. අර ගැරන්ඩියාට හෙන්න හාමුදුරුවෝ සතිපට්ඨාන සූත්‍රය දේශනා කරා. අවසාන මොහොතේ හිත පිහිටුවේ කොහාටද? ධර්මයට. අපි ප්‍රාර්ථනා කරන්න ඕන. මම මෙහෙම බණ කිව්වට කවුද දන්නේ කොහොම මැරෙයිද කියලා? අපේ ප්‍රාර්ථනාව වෙන්න ඕන මොකක්ද? කොයි මොහොතේ හරි කමක් නැහැ මරණය අතේ තියෙනකොට සිහිපත් වෙන්න ඕන මොකක්ද? පින්නතුනේ ධර්මය. අර අහලා තියෙනව නේද ධම්මික උපාසක මහත්තයා? මහා සංඝරත්නයේ වැඩම කරලා පිරිත් දේශනා කරනවා සතිපට්ඨාන සූත්‍රය. දේශනා කරනකොට දිව්‍ය ලෝකවලින් දිව්‍ය විමාන දිව්‍ය රථ ඇවිල්ලා ධම්මික උපාසකට කියනවනේ අපේ එකට එන්න. දැන් මේ මරණ මංචකේ ඉන්නව එළව පේනවා මෙලව පේනවා. ධම්මික උපාසක මොකද කිව්වේ? පොඩ්ඩක් නවතින්න කියනවා. ඒ අර පිරිත් ටික අහලම යන්න. හාමුදුරුවෝ හිතුවේ හාමුදුරුවන්ට නවතින්න කිව්වා කියලා නැගිටලා ගියා. මේ තමයි ධර්මයේ ආශ්චර්යයේ මරණ මංචකයේදී සිහිපත් වෙන්න ඕනේ. අපි කරපු කුසල් ටික.
භෞතිකය ගැන කොච්චර අධිමාන්නයෙන් හිටියත් මේ සියල්ල ජීවිතයේ අනිත්‍යතාවය ගැන සහ නැතිවීම ගැන අය අමුතුවෙන් ගම්පොළට බණ කියන්න ඕනද? මේ සියල්ලගේ තියෙන తాවකාලික භාවය මේ වගේ තියෙන નિසරු භාවය ගැන මං කියන්න ඕනද? හෙට උදේ වැඩට යන්න කියලා රැයට බුදිය ගත්තා අපි. පහුවදා වැඩ කටයුතු ගැන සැලසුම් හදපු අපි. ඒක ගැන ඇත්තන්ට හොඳ අවබෝධයක් තියෙනවා. නමුත් කරන්න ඕනේ අද එයිමරු පින් කරගන්නේ හිතුවේවත් නැති විදිහට ජීවිතයේ සමහරක් දේවල් වලට මුහුණ දෙන්න වෙනකොට අපි සූදානම් පිට ඉන්න ඕනේ. මං කියන්නේ දෙන සාදුකාරයත් හරි වැදගත් වෙන්න තුනේ. බුද්ධා ලම්බන ප්‍රීතිය ඇති වෙලා හාමුදුරුවෝ වඩිනා දැක්කහම එතකොට තරුවන් වැඩ ඉන්න භූමිය පන්සල දැක්කහම මේක හදවතට දැනෙන්න ඕනේ. අර දන්නව නේද? ඔය එක රෝමත් කොසල් රජුරුවන්ගේ එක ස්වාමියෙක් රෝමත් බිරිඳත් සමග ඉන්නෝ. භාග්‍යවතුන් වහන්සේගෙන් බණ අහලා ගිහිල්ලා මේ පිළිවෙත් පුරනවා ගෙදර. මේ ස්වාමියා කල්පනා කරනවා පින්නතුනි ගෙදර ඉඳන් මේ කටයුත්ත කරන්න බෑ. ගිහිල්ලා පැවිදි වෙනවා. අස්වාමික බිරිඳ තනි වුණානේ. හරි ලස්සනයි. කොසල් රජුරෝ ගෙන්න ගන්නවා අන්තපුරයට. දවසක් කොසල් රජුරෝ සුවඳහමන නිල්මානෙල් මල් ටිකක් අරගෙන ගිහිල්ලා අන්තපුර බිසෝවරුන්ට එක එක දෙනවා. අර බිරිඳට මල් දෙකක් හම්බෙනවා. හරි සුවඳයි. මේ වගේ සුවඳ බලපු අර බිරිඳ එක පාරම අඬනවා. රජ්ජුරු අහනවා ඇයි අඬන්නේ? මට මගේ ස්වාමියා මතක් වුණා. නිල් මහනෙල් මල් වලින් එන සුවඳමයි ස්වාමියා ගාවින් ආවේ. මේක රජ්ජුරුවන්ට පිළිගන්න බෑ. ආරාධනා කරා බුදුහාමුදුරුවන්ටත් එක්ක. ගිහි කාලේ ස්වාමියා දැන් පැවිදි වෙලා ඉන්නේ. ඒ හාමුදුරුවන්ටත් එක්ක මාලිගාවේ දානෙට ආරාධනා කරා. දන් වළඳලා අවසානයේ කොසල් රජුරෝ කියනවා බුදුහාමුදුරුවන්ට අර අහවල් හාමුදුරුවන්ට භුක්තානුමෝදනාව කරන්න දෙන්න. ඒ කරලා ඔබ වහන්සේලා වඩින්න. දැන් කවුද ඉතුරු වෙච්ච හාමුදුරුවෝ? අර බිරිඳගේ ස්වාමියා. කිව්වත් වාගේ මුළු මාලිගාවම පින්නතුනි නිල් මහනෙල් මල් සුවඳ හමනවා. ගිහිල්ලා අහනවා බුදුහාමුදුරුවන්ගෙන් බුදුහාමුදුරුවනේ මෙච්චර සුවඳක් විහිදුවන්න මොකද්ද හේතුව? වෙන මොකවත් නෙමෙයි. බුද්ධ රත්නය දැක්කහම ධර්ම රත්නය දැක්කහම සංඝ රත්නය දැක්කහම හදවත පතුලෙන්ම නැගුණු ශ්‍රද්ධාව මහ විශාල සාදුකාර විදිහට තමා පිට වෙලා තියෙන්නේ. අමුතුවෙන් පින්කමක් කරලා නෙමෙයි. දුටු දැක පමණින් ශ්‍රද්ධා මාත්‍රයෙන් උපන් සාදුකාර දීලා පැහැදිලිද ධර්ම රත්නයේ කෙරෙහි පැහැදුනහම පිහිටකට නම් තියෙන්නේ පින්නතුනි ධර්මයේ විතරයි. අස්වැසිල්ලකට මොකක්ද තියෙන්නේ අපිට? ධර්මයේ විතරයි. අපිව දරාගෙන ඉන්නේ කවුරු විසින්ද?
ධර්මයේ විසින් අපිවනේ සත්තුවාගේ ජීවත් වෙන්න ඉඩ නොදී අපිව පරිස්සම් කරන්නේ කවුද? ධර්මයේ විසින්. දුක වේදනාව කඳුල බඩගින්න කියන එක, මෛත්‍රිය කරුණාව කියන එක, පව පින කියන එක, සරුදේ නිසරුදේ කියන දේ, මේ හැම එකක්ම අපිට පුරුදු කරේ කවුද? ධර්මය. මේක පව් මේක පින් කියලා අපි දැනගත්තේ කොහොමද? ධර්මයේ විසින්. දැන් බලන්න ඕනේ සංසාරේ කල්ප ගානකින් ලබාගත් ලැබිච්ච ඔය මනුෂ්‍ය ආත්ම භාවය පින්වත්නි කිලිටි වෙන විනාශ වෙන ප්‍රධාන දොරටු තුනක් තියෙනවා. ඔය ව්‍යසනේ වෙච්ච වෙලාවේ හොරා කාපු කට්ටියත් ඉන්න ඇතිනේ නේ. ඕන් ඒ කට්ටියත් අහගන්න ඕනේ. සමහරට මේ පැත්තේ එහෙම නැතුවේදී මං කියන බොහෝ පැතිවල එහෙම හිටියා. මොකද hina වෙන්නේ? හිටියලු. ඔය මං ඉතින් මේක කියනවා ඉතින් දැන් හිටියා කියපු හින්දා. අපේ හාමුදුරුවනේ ඔය බොහෝ තැන්වල සහනාධාරද අපේ අම්මලා තාත්තලාත් එහෙම තමයි කට ගාවට වතුර ආවත් අනේකට බඩු මල්ල හම්බෙනවට කැමති නැහැ. ඔය විවිධ ආධාර දෙනකොට දැන් කෝල් කරලා කියනවනේ හිතවතුන්ට මේ මෙහෙම දෙනවා එන්න කියලා. දීලා කියනවා අරුන්ට කියන්න එපාලු මගේ කන් දෙකට හිට්ටමේ. අරුන්ට කියන්න කාට හරි කියන්න එපාලු පන්සලේ බඩු දෙනවා කියලා. කැමති නෑ. මෙහර හොරකම මරන්න අරගෙන යනකොටත් වදක බෙරේ හොරකම් කරන්න හැදුවා කියනවන්නේ. ඒ වගේ මේ ණය ගාවට වතුර දාලා කැතකම නැති වෙන්නේ නෑනේ. අනේක ගැන හිතන්න ඕන කියන එක. එනිසා ඔය මේවට ඉතින් හිත ගොඩක් බලපානවා. ලබාගත් මනුෂ්‍ය ආත්ම භාවයේ නිකන් නිස්කාරණේ කෙලසෙන්න දෙන්නේ නැතුව රැකගන්න නම් වහගන්න ඕන දොරටු ටිකක් තියෙනවා. අපේ හිත, අපේ කය, අපේ වචනය උතුම් විදිහට හිත පරිස්සම් කරගන්න බලන්න. මං අර මෙව්ව කියනකොටත් දැන් ඔය හිත කී පොලකට විතර යනවද? මං අපූර්වට දැක්කා. දැන් මේ ආධාර හම්බෙන්නේ එව්ව විකුණලා අරක්කු බීපු මිනිස්සු හිටියා හාමුදුරුවනේ. සහතිකම් මේ කියන්නේ. මේ බිරිඳට දරුවට මෙලෝ සංසාරේ දෙයක් නැහැ. අර හම්බෙච්ච එකක් කාට හරි විකුණලා ගිහිල්ලා මන්ද කොහෙ උපදින්නද කියලා. ඒ අතරතුර හිටියා මහ බෝධිසත්වයෝ වාගේ මිනිස්සු. එනිසා හිතට එන දේවල් ගැන දැන්වත් දෙපාරක් හිතන්න පුරුදු වෙන්න. මොකක් හරි සිතුවිල්ලක් ඇති වුණාම මේ සිතුවිල්ල මට අකුසලයකට බලපානවද? මේ සිතුවිල්ල මට කුසලයකට බලපානවද කියන එක අපිට හිතන්න පුළුවන් වෙන්න ඕනේ. අර දන්නවන්නේ දර්භාගිනීය සංඝරක්කිත හාමුදුරුවන්ට වෙච්ච වැඩේ. බිරිඳට ගහනවා කියලා ලොකු හාමුදුරුවන්ට වටාත්තෙන් ගහනවනේ. මං කියන්නේ මේ හිතේ හැටි. උන්න සංඝරක්කිත හාමුදුරුවන්ට සිවුරක් හම්බෙනවා. ලොකු හාමුදුරුවන්ට දෙන්න යනකොට ලොකු හාමුදුරුවෝ කියනවා එපා මට සිවුරුත් තියෙනවා. උන්වහන්සේ ධානලාභී.
ඔය දුරංගමං ඒක චරං ගාථාවේ නිදාන කතාවේ තියෙන. ඊට පස්සේ ලොකු හාමුදුරුවෝ කියනවා පොඩි හාරුන්ට ඔය වටාපත අරන් මට පොඩ්ඩක් පවන් ගහන්න. පවන් ගහන ගමන් දැන් පොඩි හාමුදුරුවන්ගේ හිතට හරි මදි ඇයි අර දෙන්න හදපු සිවුර ගන්න බෑ කිව්වනේ කල කිරලා දැන් සිවුර අරින්න හදනවා. පවන් ගහන ගමන් කල්පනා කරනවා සිවුරු අරිනවා සිවුරු ඇරලා ගිහිල්ලා හරක් ගන්නවා එළුව ගන්නවා ඔන්න කසාතත් බඳිනවා. දැන් මේ පවන් ගහන ගමන් හිතන්න. කසාත බැඳලා දරුවෙකුත් හැදුවා. හදලා දැන් දරුවත් එක්ක කරත්ත එනවා ලොකු හාමුදුරුව හම්බෙන්න බිරිඳත් එක්ක. එක එක විකාරහාන් පොඩි හාරොන්ට මැවිලා පේනවාද? එන ගමන් කල්පනා කරනවා දැන් මම කරත්තෙන් බහිනෝ බිරිඳත් දරුවත් එක්ක කරත්තෙන් බහිනෝ බහිනකොටම බිරිඳගේ අතින් දරුවා වැටෙනවා. දැන් කල්පනා කරනවා ගෑණිට මොකද කරන්න දෙනවා කෝටු පාරක් කියලා ගෑණිට ගහනවා ලොකු හාරොන්ට වටාත්තේ. එතකොට තමයි මේ මං කියන්නේ මේ හිතේ ඇටි පින්නතුනේ. හිතේ ස්වභාවය අර ආපු සිතුවිල්ල මොකක්ද කියලා දැනගන්න විදිහක් නැහැ. ඔය සමහර දරුවෝ ඔය අම්මලා එහෙම කියන්නේ ඉතින් මේ හොඳ කොල්ලොන්ට උපදෙස් දෙන්න බෑනේ. අම්මා කෙනෙක් කියනවා පුතා කිව්වලු මම ඒ කියපු විදිහටම කියන්න තොපි කියන විදිහට හිටියොත් මට සමාජයක් නැති වෙනවා කිව්වලු. ළමයි කියනවනේ ධම්මලා කියන දෙන්න ගියොත් එහෙම යාළුවෝ නැති වෙනවා කියලා. බලන්නකෝ ඇති වෙන සිතුවිලි. ඒ ඇති වෙන සිතුවිල්ල මොකක්ද කියලා මේක කුසලයක්ද අකුසලයක්ද කියන එක නම් තීරණය කරන්න වෙනවා. gedara කොහේ හිත කය වචනේ පරිස්සම් කරගන්න බැරි වුණත් ගෙදරදී පරිස්සම් කරගන්න. ඔය දැන්වත් ගෙවල් වල කුණුහරුප කියන එක නවත්තන්න. දැන්වත් ගෙවල් වල තාතෝ කියාගන්න එක නවත්තන්න. දැන්වත් ගෙවල් වල ඉදිරිවාදිකම් පරිමහන එක නවත්තන්න. දැන්වත් ගෙවල් වල වෛරකාරකම් පරිමහන එක නවත්තන්න. දැක්කද ඊයේ පෙරේදා පොඩි එකා වඩාගෙන ඉන්නකොට තාත්තට නිින්ද ගිහිල්ලා මං හිතන්නේ මාසයක්වත් නැද්ද කොහෙද ළමයාට වැටිලා මැරුණනේ. තාත්තගේ දෑතින් පොඩි එකා වැටුනේ. අහලවත් තියනවද? දැන් ඔය ඒක එහෙම තමයි පින්නතුනේ. උපදිනකොටම මැරෙනවනේ. ඔය විදිහට මැරෙනවා. සමහරු ආබාධිත වෙනවා. කොසුලගෙන් අවුවෙන් වැස්සෙන් ගින්දරෙන් විනාශ වෙනවා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවනේ නේ උට්ටාන සම්පදා උත්සාහ සම්පත්තියෙන් හම්බ කරගත්ත දේවල් උන්වහන්සේ ආරක්ෂා කිරීම යටතේ කියන්නෙම මේ ගින්දර ජලයේ සොරු රජය පරිස්සම් කරගන්න ඕන කියලා. ඒ යෝග්‍ය සුදුසු තැන්වල පිහිටුවා ගන්න ඕන කියලා. මම අද උඩුපුස්සල්ලාව ප්‍රදේශයේ ධර්ම දේශනාවකට වැඩි මේ ගම්පොළ පැත්තෙත් කඳු වලට ගිනි තියනවා සත්තු මරන්න නැහැ. මට කියන ඔය නාය ගියපු පැත්ත පෙන්නලා හාමුදුරුවනේ මාසයක් ඇතුළු ගිනි තියලා සත්තු මරන්න. ගිනි තිබ්බහම ගස් මැරෙනවා
පස් බුරුල් වෙනවා ගල් බුරුල් වෙනවා. හාමුදුරුවනේ ඉතින් වැස්සහම හොදාගෙන එනවා. ඕක මහ දෙයක් නෙමෙයි කියලා. ජීවිතේ පුරුදු වෙන්න. මොන විදිහට භාග්‍යවතුන් වහන්සේ පෙන්නලා දීපු ජරාව, ව්‍යාධිය, මරණය මුහුණ දෙන්න වෙයිද දන්නේ නැහැ. මොන අවදියෙන් මුහුණ දෙන්න වෙයිද දන්නේත් නැහැ. ඒ හින්දා අර කරන කලට පව් මිහිරිය මීසේ විඳින්න කලට දුක් ගිනි වේ දැඩිසේ. වචන එකකින්වත් පාපයක් කරගන්න තු ඉන්න බලන්න. එක වචනයෙන් මුළු සංසාරෙම දිග්ගැස්සෙන්න පුළුවන්. අර දැක්කන්නේද දැන් අර ගැරන්ඩියා මැරුණේ මොනා වෙලාද? මම කියන්නේ මොන ක්‍රමයෙන් මැරුණත් පින්නතුනේ. අර දන්නවනේ අර උගුලට අහුවෙච්ච මුව පැටියා. වැද්ද මරණ කොටත් බණට ධර්මයට කන හුරු වෙලා තිබිලා අර ධර්ම රතිය දැනුණාම පින්නතුනි මැරෙනවා පේන්නේ නැහැ. එච්චරටම මම මේක තවත් ඔයත්තන්ට පැහැදිලි වෙන්න කියන්නම්. පින්නතුන් දන්නවද මරණ බය ඇති වෙනවා කියලා? මේක ඉතින් ඇති වෙන්න නම් ඉතින් මැරෙන්න ඕන පින්නතුනේ. කලින් බලන්න විදියක් නැහැ. චිත්තක්ෂණයක් ඇතුළත මිනිස්සුන්ට මරණ බය ඇති වෙනවා. ඒ ඇති වෙනකොට පේන්න ඕනේ. එතකොට තමයි අර එහා පැත්ත මෙහා පැත්ත පේන්නේ. ඔකටයි අමුතුවෙන් කාලයක් නැහැ. එහා පැත්ත පේනවත් මැරෙනවා, මෙහා පැත්ත පේනවා, සේරම එකයි. එහා පැත්ත පේනකොට එහා පැත්ත සතුටු හිතෙන පැත්තක් වෙන්න ඕන. ඒකයි වෙන්න ඕන. එහා පැත්ත ගින්දර ගොඩක් පෙවුනොත් මොකද වෙන්නේ? සැකයක්වත් ඇති වෙන්නේ නැද්ද තිරිසන් ලෝකයකවත් උපදී කියලා? ඔයත්තුන්ගේ ගෙවල් වලට ඇවිල්ලා නැද්ද කංකුණු වෙච්ච බල්ලෝ එහෙම වාහනයට ධර්මහි ඇස්සේ ලගින්න? එතකොට මොකද කරන්නේ? වතුර එකක් හරි ගහලා එලවන එකනේ කරන්නේ. දැක්කමවත් හිතිලා නැද්ද මටත් මෙහෙම වෙයිද කියලා? කවුද දන්නේ පින්නතුනේ? කොහේ උපදීද කියලා? ඒ අවසාන මොහොතේ ඇති වෙන සිතුවිල්ල තුල එහා පැත්ත ලස්සනයි නම් හරි පහසුවෙන් මේ පැත්ත අතාරින්න පුළුවන්. අර ධනංජානි සූත්‍ර දේශනාව තුලත් සරියුත් මහරහතන් වහන්සේ ගිහිල්ලා අහනවනේ ධනංජානිගෙන්. ධනංජානි දරුවෝ ලව්වලා සරියුත් හාමුදුරුවෝ ගෙන්න ගන්නවා ඉක්මනට. ගෙන්නගෙන ඉවර වෙලා ධනංජානි කියලා කියන්නේ ඒ කාලේ පොඩ්ඩක් ඒ කාලේ තිබ්බ රජයට පක්ෂපාතීව ඉඳලා අක්‍රමිකතා හරියට කරපු කෙනෙක්. ඔය විවිධ මංකොල්ල කෑම් එහෙම ඔය විවිධ වංචා කරලා තියෙනවා. දස අකුසල් වල නියැලිලා තියෙනවා. මේ හිටියද පාරවල් වලින් එහෙම හොරා කාපු මිනිස්සු. බලන්නකො දාලා තියෙන කොන්ක්‍රීට් එහෙම. යන්න බෑනේ අයියේ. තමන්ට ගම්පොළ එහෙම නැතුව ඇති. ඉන්නවද නැහැ? ඉන්නවලු. ඔය ධනංජානිත් එහෙමයි ඒ කාලේ. ඕන් ධනංජානිට වෙච්ච වැඩේ වෙන්නේ අහගන්න එහෙනම් බාල විදිහට දාලා තියෙනවා නම් ඔය ඉතින් මං කිව්වත් නොකිව්වත් වෙනවා. නමුත් මම මේ කලින් කියනවා. මට කෙල්ල හරි දන්නේ ගල් භාගයක්වත් යනකොට වාහනේට පැත්තේ ඉඳලා ධනංජානි සරියුත් මහරහතන් වහන්සේට කියනවා ධනංජානිගේ යාළුවා හාමුදුරුවනේ මගේ හිස දෙපළු කරනවා වගේ මට වේදනයි.
ඔළුව දෙපැත්තට ඉරනවා වගේ වේදනයිලු. හිතන්නකො පින්නතුනේ නියපොත්ත ඔළුව අස්සේ හැප්පුණාම තියෙන කැක්කුම. මෙව්ව මේ තනියම විඳින්න ඕනේ වහොඳේ. ඒක හොඳට මතක තියාගන්න. මහා ප්‍රඥාවන්ත භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායක කවුද? සරියුත් මහ රහතන් වහන්සේ. සරියුත් මහ රහතන් වහන්සේ කෙරුවට මෙව්වා අපිට කෙරිය හැකිද? අපිට උරන්න බෑ. උන්වහන්සේට කියනවා හාමුදුරුවනේ මගේ බඩපපුව පළලා අදිනවා වගේ වේදනයි. සරියුත් මහ රහතන් වහන්සේ බලනවා. ඔකොල්ල ගසලවත් නගිනවත් දන්නේ නෑ විහිළු නෙමෙයි. සරියුත් මහ රහතන් වහන්සේ බලනකොට පින්නතුනේ ධනංජානි මේ නරකේ උපදින්න යනවා. ධනංජානිට මේ පේන්නේ නරකය. ඔය එක කිරියත්ත කෙනෙකුට පිරිත් කියන්න යනවා. හොඳට යමක් කමක් තියෙන කෙනෙක්. කියනවා ගිහිල්ලා පිරිත් කියනකොට මේ ජනෙල් වහපියව් කියලා කෑ ගැහුවා. ඇයි ඒ? ගින්දර සැරේනවලු. ජනෙල් වැහුවා. බෙරිහන් දෙනවා පින්නතුනි ඇඳ අල්ල ගන්න කියලා. හේතුව ඇඳ පෙරලෙන්න එනවලු. ඇඟ පිච්චෙනවලු. ඕන జగතෙක් ඕන තරාතිරමක හිටපු කෙනෙක් පින්නතුනි ජරාවටපත් වුණාම ව්‍යාධියටපත් වෙලා කායිකව ව්‍යාධියටපත් වුණාම නිතැතිම්ම මානසිකව ව්‍යාධියටපත් වෙනවා. ඔය අහලා තියෙනව නේද දැන් නම් පණ විතරයි කැවෙන්නේ පෙවෙන්නෙත් නැහැ කියලා. වෛද්‍යවරු කියනව නේද සේලයින් එකක්වත් දෙන්න බෑ දැන් නහරවල් වැඩ කරන්නේ නැහැ කියලා. ඒ උනාට තිබහ බඩගින්න නැතුවද? දැන් මේවා මේ අපිට වෙන දේවල් නෙමෙයිද? තිබහ බඩගින්න තියෙනවා කියන්න පුළුවන්ද? වෙනතුනේ ධනංජානිට මේ වේදනා සියල්ලම ඇති වෙනවා. සරියුත් මහරහතන් වහන්සේ අහනවා ධනංජානිගෙන් ධනංජානි කොයි දැන් යාළුවෝ කොයි දැන් මිත්‍රයෝ ධනංජානි පස්පව් කෙරුවේ කවුරු හින්දාද? වචනයෙන් පවා පාපයක් වුණා නම් සිද්ධ වුණේ පැත්තොන්ගේ වචනයෙන් පාපයක් සිද්ධ වුණා නම් සිද්ධ වුණේ කවුරු හින්දාද? මොනවාද වචනයෙන් සිද්ධ වෙන අකුසල් තියෙන්නේ? ඔය පරුස වචන කියනවා, බොරු කියනවා. එතකොට මිනිස්සුන්ගේ ඔය සිත් රිදවීමට මූලික වෙන සෑම දෙයක්ම වචනයෙන් ඉස්සර වෙනවා. ඇත්තටම මිනිස්සු කේලම් කියලා කියන්නේ කාගේ වුවද? අපේ වුවද අනුන්ගේ වුවද? ඕක නවත්තන්න බැරිද? එහෙනම් අද ඉඳන් කේලම් කියන්න එපා. ඕන නවත්තන්න. ඔය කේලම් කියන එක නවත්තන්න බැරි නම් අනුන්ගේ දේවල් හොයන එක ටිකක් අඩු කරන්න ඕක. පුදුම රුදාවක්නේ තියෙන අනුන්ගේව දිහා බලන්න. දැන් ඔය බණ අහන ගමන් ඔය මැද්ද බුදියාගෙන ඉන්න පොඩි එකේ බෙරිහන් දුන්නොත් මොකද වෙන්නේ? අර අම්මා දිහා රව රව බලනවනේ කොල්ල උස්සගෙන යනකම් නැද්ද?
දැන් ඔය බණ අහනකොට කාගේ හරි ෆෝන් එකකට කෝල් එකක් එන්න ඕනේ. මම දැකලා තියෙනවා අර සමහර කිරියත්තලාට එහෙම ඔක එකපාර ඕෆ් කරගන්න තේරෙන්නේ නැහනේ. අර කණ්ඩ වගේ බලනවා. මොකද අනුන්ට එන කෝල් වලට අපි කුලප්පු වෙන්නේ? ඔව් නවත්තන්න. දැන් ඔය ඉස්සරහ ඉඳගෙන ඉන්න 10 දෙනෙක් විතර හිට ගන්න ඕනේ. මොකද වෙන්නේ? මම මේ බණවල දැක්ක එකක් තමයි මරාගණී කියලා හිතන වෙලාවකට අයියේ. ඔය හරි ඉක්මනට හිතවල තියෙන සමාධියට මොකද්ද වෙන්නේ? ඒක නැති වෙන කවුරු හින්දාද? කවුරුවත් හිට ගන්න අපිට කේන්ති යන්න නැද්ද? හිටගත්ත කට්ටියට ඒක තියෙයි. අපි කලබල වෙන්න හොඳ නැහැ. මේ ලෝකෙ සියල්ල දරා ගන්න පුරුදු වෙන්න වෙනවා වෙනතුනේ. වෙනවීම වෙනස් වීම කියන එක දරා ගන්න හුරු වෙන්න වෙනවා පුරුදු වෙන්න නැත්තම් මොකද වෙන්නේ? පුදුම විදිහට අකුසල් සිද්ධ වෙනවා. එනිසා ඔය වචනයේ ඉඳන් පරිස්සම් කරගන්න. අපේ ක්‍රියාවෙන් අකුසලයක් සිද්ධ වුණා නම් සිද්ධ වුණේ. හොරකම් කරන්නේත් අනුන්ගේ දේවල්නේ. පව් පිරෙන්නේ කාටද? අපිටනේ. ඔයත් පොල් ගහලා තියනවද නැහැ? උයන්ඩ පිහින්ද නෙමෙයි මං කියන්නේ ඔය ගහනෝනේ දැම්බරියන් නේ ඔය මිනිස්සු දෙස් දෙවල් තිබ්බත් දැන් අපි හිතමු සහනාදාර හොරකම් කරපු මිනිස්සු ඉන්නවනේ. කොහොමද දෙස් දෙවල් තියන්නේ? ඔවුන්ගේ දරුවන්ටත් එක්ක බඩපලයව කියලා කියනෝනේ. කියන්නේද? කියනෝනේ උන්ට හරියන්න එපා කියලා කියනෝනේ. ඕක තමයි නවත්ත ගන්න ඕනේ. කවුරුවත් හොරකම් කරන්නේ. කුලප්පු වෙන්නේ කවුද? අපි මොකටද පවුරුව ගන්න කොහෙවත් යන්නේ වට? ඕක ටිකක් පාලනය කරගන්න. සියල්ල නැති වුණාට පස්සේ දැන් ගෙවල් වල පීඩනය වැඩි ඇති. ඔය ඔළුවේ තියෙන සෑම පීඩනයක්ම පිට වෙන්නේ ගෙවල් වල මිනිස්සුන්ගේ. නමුත් සියල්ල නැති වුණත් සතුටින් ඉන්න පුළුවන් වෙන්නේ කාටද? අර gedara තියෙන්න ඕනනේ. පොඩි වැඩක් තියෙන්නේ හොඳ. අම්මගේ තාත්තගේ ලෙන්ගතුකම ආදරය කවදාවත් නැති කරගන්න එපා. එතකොට මොක නැති වුණත් අපිට සතුටින් ඉන්න පුළුවන්. එකිනෙකාට ඒ බැඳීම තියෙනවනම් නැති වෙච්ච දුක හිස් වෙච්ච තැන පිරෙන්න දෙයක් තියෙන්න ඕනේ. වෙනද ආදරෙන් හිටියේ නැත්තම් අද මොකද කරන්න ඕනේ? සියල්ල තියෙන කාලේ දරුවෙක්වත් බිරිඳවත් වැළඳ ගන්න බැරි වෙච්ච අපි දැන් මොකද කරන්න ඕනේ? අර වැළඳ ගැනීමක්වත් තියෙන්න ඕනේ. සියල්ල තිබ්බ කාලේ වචනයෙන් හර හිතක් රිද්දුවන දැන් මොකද වෙන්න ඕනේ? අර කණ්ඩ වගේ ඉඳලා හරියනවද? අර නැති වෙච්ච අඩුව පිරෙන්න නම් මොකද කරන්න ඕනේ? මං කියන්නේ මේ ගෙදර විතරක් නෙමෙයි අසල් වැසියාගේ ඉඳන් එහෙම වෙන්න ඕනේ. කනගාටු ඇති වෙන්නේ පින්නතුනි කොතන හරි හිස් බවක් තිබ්බොත් තමයි. මම යෝජනා කරන්නේ හිස්භාවේ නැති වෙන්න ඕනේ. ඒ හින්දා හෙට ඉඳන් ගෙවල් වල කිසි කෙනෙකුගේ හිතක්වත් රිද්දන්න එපා.
ඔය වෛරක්කාරකම, ද්වේෂය, ක්‍රෝධය, පලිගැනීම මිනිස්සු එළියට hina වෙලා ගෙට පුප්පනවනේ. එළියට බෝධිසත්වයෝ වාගේ ඉඳලා ගෙදරට තිරිසන්නු වගේ ඉන්නවා. ලෝකෙට හොඳයි, පන්සලට හොඳයි, සමාජයට හොඳයි. සමහර දරුවෝ පුතේ ගෙදරට විතරක් නරකයි. පීඩාවෙන් ඉන්න අම්මට තාත්තට සැනසීම තියෙන්නේ දරුවන්ගෙන් නම්. මම මේ කියන කටයුත්ත, මේ කියන වැඩේ දරුවෝ විසින් ටිකක් උමනාවෙන් දැන් යෙදෙන්න වෙනවා. දරුවන්ට පුළුවන් වෙන්න ඕන වෙනද බීපු සිගරට් එකේ ඉඳන් නවත්තලා අය මේ ගම්පොලත් ගන්න දෙයක් නැහැනේ. ගම්පොල මොනවාද නැති මත්ද්‍රව්‍ය? හැම එකක්ම තියෙනවනේ. තිබ්බොනම් හේදිලා යන්න ඇති. එනට ආයෙ ගේනවනේ. මොනවාද ගම්පොල නැත්තේ? දැන් මේ ගම්පොල පිරිසිදු වෙන්න ඕනේ. මත්ද්‍රව්‍ය එක්ක ගම්පොල වලට නැගිටින්න බෑ. සමහර කොල්ලෝ ගම් වතුර ගියාද කියලාවත් ගානක් නැහැනේ. කිසි බරපතලක් තේරෙන්නේ නැහැනේ. ඇදගෙන හිටපු එක විතරයි ඩෙන්ටිටි කාඩ් එකේ ඉඳන් යට වෙලා. නැගිටින්න ඕන කියලා ගානක් නැහැ. මුන්ට ඕන මොකක් හරි එකක් ගහගන්න. ගම්පොලට මම යෝජනා කරනවා. අපේ තරුණ මහත්තුරු පුතේ මේකට එක්කව වෙන්න. අපේ තාත්තලා එක්කව වෙන්න. ව්‍යාපාරිකයෝ එක්කව වෙන්න. තිබ්බට වඩා ගම්පොල හොඳට නැගිටින්න ඕනේ. හිටියට වඩා හොඳට දියුණු වෙන්න ඕනේ. දියුණු වෙන්න නම් සල්ලි තියෙන්න ඕනේ. සල්ලි තියෙන්න නම් තියෙන සල්ලි ඉතුරු වෙන්න ඕනේ. ඉතුරු වෙන්න නම් අනවශ්‍ය වියදම් නැති වෙන්න ඕනේ. මේ සියල්ල තේරුම් ගන්න හොඳ ආධ්‍යාත්මික ශක්තියක් තියෙන ප්‍රජාවක් බිහි වෙන්න ඕනේ. එහෙම බිහි වෙන්න නම් ඔය ගංජා වලට බැහැ වෙච්ච තරුණයෝ වලක් මේකේ ගංජා විකුණන එක නවත්තන්න ඕනේ. ඉස්කෝලේ යන ළමයින්ට මත්පැති ටික විකුණන එක නවත්තන්න ඕනේ. මේ ව්‍යාපාරිකයෝ ත්‍රිරෝද රථ සංගම්, පුද්ගලික බස් සංගම්, අපේ පොලිසිය, පන්තියන දරුවෝ තරුණයෝ මේ නගරේ ඉන්න කට්ටිය දන්නේ නැද්ද කවුද විකුණන්නේ කියලා? මේ ඉස්කෝලේන කොල්ලොන්ට ගුලි විකුණනවානේ. පොඩි දරුවෝ පව්. අපි සේරම එක්කව වෙලා ගම්පොල නවත්තමු. මම මේ විකුණන මහත්තුරුන්ට කියන්නේ ඔක නවත්තලා දාන්න. මෙච්ච විනාශෙන් ගොඩ එන්න ඕනේ. මේවා නවත්තපුවාම මේ ගෙවල් වල තියෙන ප්‍රශ්න ටිකක් හරි අඩු වෙනවා. සියල්ල නැති වෙච්ච පීඩනය දරා ගන්න පුළුවන්. ඉන්න එකම කොල්ල අයිස් ගහලා ඉන්නවා කියලා දැනගත්තට පස්සේ ඉහිලිය හැකිද? උහුලන්න බෑ. ඉස්කෝල බෑග් පොත්පත් සියල්ල යට වුණා දරාගත්ත හැකි. ඉස්කෝලේ යන තමන්ගේ දරුවා ගුලි කනවා කියලා දැනගත්තාම අර මදන මොදක නේද ඒවට කියන්නේ. තමන්ගේ දරුවා ප්‍රතිබොනව මත් වෙන්න කියලා දැනගත්තාම ඕව දරා ගන්න මොන අම්මට තාත්තටද පුළුවන්. සියල්ල හේදිච්ච අපි නැගිටින්න හදන වෙලාවේ මුළු ගම්පොලටම කරන යෝජනාව පිං සිද්ධ වෙයි. එකදු මත්ද්‍රව්‍යයක්වත් ගම්පොල විකුණන්න එපා. පුතේ අම්මටයි තාත්තටයි හයියක් වෙන්න. අම්මගේ අම්මලාට තාත්තලාට නැගිටිනවා කියන එක මහ දෙයක් නෙමෙයි.
මේ ව්‍යාපාර කරපු උදවිය නැති වෙච්ච උදවිය බහුතරයක් බිඳුවෙන් පටන් ගත්ත කට්ටියනේ. සියල්ල තනිවම ගොඩනගා ගත්ත කට්ටිය ජීවිතේ ඕන තරම් දුක් ගැහැට විඳපු උදවිය. දැන් අපිට කාලය ඇවිල්ලා තියෙනවා. දරුවෝ සැනසීමක් තියෙන්න ඕන දෙමව්පියන්ට. පුතේ ඔය රෑ 12ට එකට ගෙදර එන එක දැන් නවත්තන්න. වේලාසන ගෙදර එන්න. අම්මා තාත්තා කල්පනා කරනවා වෙන්න පුළුවන්. හුල්ලනවා වෙන්න පුළුවන්. බොහොම පුංචි කාලයේ දෙන්න. යාළුවොත් එක්ක රස්තියාදු ගහන වෙලාවේ මේක මේ අපේ තාත්තලා දැනගන්න ඕන හොඳේ. සියල්ල නැති වෙච්ච වෙලාවේ තැන් වල ගිහිල්ලා බිබී ඉන්නවට වඩා හොඳයි. අර බිරිඳ දරුවෝ එක්ක බත් ටික කන්න තියෙන වෙලාව ඒ වෙලාවේ ගෙදර ඉන්න. යන්නේ එහෙම නැහැ කොහෙවත් දාලා. පින්නතුනේ ඔය ටික ගෙදර තියනවා නම් මොනා නැති වුණත් මොකද? අපේ ගෙවල් වලින් සැනසීම අපිට තියනවද? මම අවසාන මෙහෙම තිබ්බට පැයක් ඉවර වෙලා තියෙන්නේ හොඳ. මම යෝජනා කරනවා දරුවෝ හින්දා දෙමව්පියෝ සැනසෙමු කියන වචනයක් ගානේ පුතේ අම්මගේ තාත්තගේ හිත හැදෙන්න කතා කරන්න. දුක කනගාටුව දැනෙන්න දෙන්න එපා. දෙමව්පියොත් එහෙමයි. පීඩණයට උඩ එන්න දෙන්න එපා. ආදරයට විතරක් උඩ එන්න දෙන්න. අර අතීතං නානුසෝචන්ති නප්පජප්පන්ති නාගතං පච්චුප්පන්නේන යාපෙන්ති. අතීතේ ගැන දැන් ශෝක කරන්න කාලයක් නැහැ. අතීතේ හිරකාරයෝ වෙන්න කාලයක් නැහැ. අනාගතේ ගැන ලොකුවට හීනමවන්න වෙලාවකුත් නැහැ. ඔය දෙක තුලම වෙන්නේ අතරමං වෙන එක. යථාර්ථයේ තියෙන වර්තමානයේ තුල මේ මොහොත තුල මේ මොහොත තුල හරි හොඳට ඉන්න බලන්න. ඒ සඳහා අවශ්‍ය ශක්තිය ධෛර්යය සෝවිසි අනන්ත බුදු ගුණේ බලයෙන් අපේ අම්මලා තාත්තලා සියලු දෙනාටම ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. මේ ගම්පොළ මම ආශිර්වාද කරනවා මම ප්‍රාර්ථනා කරනවා අපේ තරුණ මහත්තුරුන්ගෙන් දුවලගෙන් පුතාලගෙන් ඉල්ලන්න ඔය වචනයෙන්වත් පුතේ දෙමව්පියන්ගේ හිත රිද්දන්න එපා. අපේ තරුණ මහත්තුරුන්ට බැරිද ඔය තාත්තගේ රිද්ද පෙරෙද්ද ඉඳන් හොදලා දෙන්න. මුළු රටක් ලෝකයක් ධර්මයේ ආනුභාවයෙන් වැජබෙන කාලේ පින්නතුනේ ඊයේ රඹුක්කන ධර්ම දේශනාව 1,30,000ක් විතර හිටියා බණ අහන්න. මුස්ලිම් පල්ලි අනුග්‍රහය ලැබිලා මෞලවරු බණ අහන්න ඇවිල්ලා මං කියන්නේ මේ දීප්තියෙන් අපි බබලෙමු. ලංකා දීපේ පුරාම බුදුගුණ ඇහෙන්න ඕනේ. ලංකා දීපේ පුරාම සාදුකාර දෙන්න ඕනේ. ධර්මයේ ගුණ ඇහෙන්න ඕනේ. මේ යන ගමනට අපි එක්කහුව වෙන්න සීල සම්පන්න වෙන්න ඕනේ. එනිසා දෙමව්පියන්ට බලන සලකන තෝ කියලාවත් අම්මට තාත්තට කියන්න එපා. ගම්පොළ දරුවෝ හැදෙමු.
බොන සිගරට් එකේ ඉඳන් ටික කාලයකට අපි නවත්තමු. අපි තාත්තලා ටිකක් පිළිවෙලක් වෙමු. අද ඉඳන් අදිෂ්ඨාන කරන්න මම පිට කරන සෑම වචනකින්ම gedara සැනසීම තියෙන්න ඕනේ. එසේ වචනය සංවරකාර කරගන්න මේ පින්වතුන්ට භාග්‍ය ලැබේවා සාදු කියලා පදන්න. අපේ ක්‍රියාවත් එහෙමයි. එනුම් පදයක්වත් කියවා ගෙවල් වල එනුම් පදයක්වත් කියන්න එපා. ඕන තරම් භෞතික දේවල් නැති වුණාට මේ පින්නතුන්ට මානසික ශක්තිය තියෙනවා. මානසික ශක්තියට දරුවෝ දෙමව්පියොන්ට දෙමව්පියෝ දරුවන්ට හයියක් වෙමු. මේ කාලය තමයි අනෙකගේ දුක වේදනාව කඳුල බඩගින්න අඳුන ගන්න තියෙන යුගය. බල්ලට පූසට ඉඳන් ආදරය කරුණාව දක්වන්න හුරු වෙමු. සේරම පන්සල් ලෙමු. සේරම ගෙවල් වල බුදුන් වදිමු. පින්නතුනේ ගෙවල් ගානේ ඇහෙන්න ඕනේ. එතකොට මේ ආත්මය හරි සුවපත් වෙනවා. සත්පුරුෂෝ විදිහට ජීවත් වෙන්න අවශ්‍ය ශක්තිය, ධෛර්යය අපේ අම්මලාට තාත්තලාට ලැබේවා සාදු කියලා පතන්. අපේ සමිත හාමුදුරුවෝ උන්වහන්සේ ද්‍රව්‍යමය වශයෙන් ඕන තරම් උදව් උපකාර කරන්න ඇති. උන්වහන්සේ බැලුවා මිනිස්සුන්ගේ ආධ්‍යාත්මයත් හදන්න ඕනේ. මේ පින්කමට වඩිනකොට ගම්පොළ යට වෙච්ච විත්තියක්වත් හැගෙනවද නැන්නේ? වෙනතුනේ හරි අපූර්වට හොඳ බණක් කියෙව්වා. මිනිස්සුන්ගේ දුක නැති කරන්න, පවපින අඳුරගන්න, ඉන්න ඕන හැටි දැනගන්න, සියල්ල නැති වුණාට මනසින් නැගී හිටින්න පුරුදු වෙන්න. කලකිරෙන්න එපා වෙන්න. හේතු 1000ක් තියෙන්න පුළුවන්. තිබ්බට වඩා හොඳට නැගිටින්න එක හේතුවක් හදාගන්න. කවදාවත් මනසින් නම් වැටෙන්න එපා. පුළුවන් කියන එක ධර්මයේ කර්මයේ විශ්වාස කරගෙන ධම්මෝ හවේ රක්කති ධම්මචාරී. ධර්මයේ හැසිරෙන මිනිස්සු ධර්මයේ විසින් රකින්න පින්නතුනි. ඒ සඳහා අවශ්‍ය ධෛර්යය අපේ සමිත හාමුදුරුවන්ට, පණ්ඩිත හාමුදුරුවන්ට ලැබුණා. කියපු බණ පදයක් ගානේ සමිත හාමුදුරුවන්ට පිං සිද්ධ වේවා සාදු කියලා පදන්. ඒ වගේම අපේ නාවල පිටිය කවේශ්වර වේළුවනාරාමයේ අපේ ලොකු හාමුදුරුවෝ, මම මේ සේරම දැනගත්තේ මේ ගම්පොළටත් ආවේ අපේ අටභාගේ සද්දාලංකාර හාමුදුරුවෝ හින්දා. උන්වහන්සේ තමයි මගේ මිත්‍රයා, උන්වහන්සේ තමයි මේ සියල්ල සම්බන්ධීකරණය. මේ කල්යාණ මිත්‍ර මහා සංඝ රත්නයේ එකමුතුවෙන් තමයි මේ ආශ්චර්යමත් පින්කම සිද්ධ වුණේ. පින්නතුනේ මේ උපද්‍රවයෙන් මිය පරලෝකීය සියලු දෙනාට සසරේ කවදාවත් අකල් මරණයකට ගොදුරු නොවේවා. සසර කෙලවර නිවන් දකින්න මේ පින් පාරමිතාවක් වේවා සාදු කියලා පින් දෙමු. රෝග පීඩාවට පත් වුණු උදවියට යහපතක් සිද්ධ වේවා. සියල්ල නැති වුණු පින්වත් මගේ අම්මලාට තාත්තලාට ජීවිතේ නැගිටින්න සදාකල් මං කියන බණ පදයක් ගානේ දලදා හාමුදුරුවන්ගේ ආනුභාවයෙන්
සූවිසි අනන්ත බුදුගුණේ බලයෙන් තිබ්බටත් හිටියටත් වඩා හොඳට ජීවිත සමෘද්ධිමත් වේවා සාදු කියලා පතමු. හදවඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට දෙමව්පියන්ට දූ දරුවන්ට පින් අයිති වේවා. ඒ වගේම ඔය ජීවිතේ නැගිටින්න ගුරුහරුකම් දීපු සියලු දෙනාටත් පින් අයිති වේවා. රට ජාතිය ආගම බේරපු රැකපු රණවිරුවන්ට පින් අයිති වේවා. අපේ ගෞරවනීය මහා සංඝරත්නයට පින් සිද්ධ වේවා. එක්කහු වෙන්න චක්කින්දාරාමයට හැම මාසෙම බුදු පූජා කරන්න, දරුවන් පමණක් විශ්වාස කරන්න. එච්චරයි. මහා සංඝරත්නයට දීර්ඝායු භාවය ලැබේවා. මං හදුවදු මගේ අම්මට තාත්තට මගේ ගුරුවරුන්ට මගේ ලොකු හාමුදුරුවන්ට මගේ දායකයන්ට පින් අයිති වේවා. මගේ මියගිය අයියට පින් සිද්ධ වේවා. සසර කෙලවර ඔබ අප සෑම සියලු දෙනාටම පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සාක්ෂාත් කරගන්න මේ පින් පාරමිතාවක් වේවා. සාදු සාදු සාදු.